දස්දා ගානක් විදිහට ගල් කණු අදත් ඒ විදිහටම කියනවා කොළඹ උසාවියේ අඩි 100 ගණන් දිග පඩිපෙළ වල දාලා තිනවා ඒ ගල් කණු. ඊට පස්සේ 1925 ඔය කාලේ යනකොටත් ඔය පස්මහල් ප්‍රාසාදේ තියෙනවා. ආචාර්ය අධිකාරම් හා C.W. නිකලස් යන දෙදෙනාම මෙම ස්ථාන ගැන සඳහන් කරති. කැල්ලිය අසල තිබූ විහාරස්ථාන ලෙස මේ සියල්ල ඔහු සඳහන් කරති. කැල්ලි ගඟින් උතුරෙහි කැලණි විහාරයත් ගඟින් දකුණෙහි කොළඹ නගරයත් අද දක්ව ගන්න හැකිය. කළුමග වැව හෙවත් කාලදීගවාපිය ගොවිතැන්ට ජලය සපයවාද නැත්නම් බීමට අවශ්‍ය ජලය සපයවාද යන්න නිශ්චිතව කිව නොහැක. මේ ප්‍රදේශයේ පුරා අවුරුද්ද පුරා වැස්ස ලැබුණු නිසා සහ වියලි කාලයක් නොවූ නිසා වැවක අවශ්‍යතාවය හඳුනා ගැනීම පරිස්සමින් කළ යුතුය. මරදාන කාර්මික විද්‍යාලය අසල මේ හොරවුව පීඨා තිබූ අතර මෙය ගව්බන්දි රාජ්‍යයේ සොරවු සම්ප්‍රදායට එකඟ නැත. මේ වැවේ ජල පීඩනය වැඩිම හා ගැඹුරුම තැන ඇසුරින් රජරට වැව්වල සොරවු ඇතත් කාලදීගවාපියේ සොරවුව ඊට වඩා උසස් මට්ටමක ඇත. 1527 දී මේ සාන්ත සෙබස්තියන් සොරවුව නමින් හඳුන්වන්නට පටන් ගැනිණි. පංචිකාවත්ත කොටසක් හා මාලිගාවත්ත වැවට යට වී තිබිණි. මරදාන පොලිසියේ සිට අලුත්කඩේ උසාවිය සංකීර්ණය දක්වා ඇති වැව්ගන්ම හඳුනාගත හැක. 1838 10/23 දින පී ෆැන්ඩර්සන් නැමැති ඉංජිනේරු තැන විසින් ආණ්ඩුකාරයාට ඉදිරිපත් කළ කැලණි ගඟේ ජල සම්පාදනය පිළිබඳ වාර්තාවෙහිද මරදාන සාන්ත බස්තියම කයිමඬු දොරකොඩ ආසිත වැව ගැන සඳහන් කෙරේ. වේල වීදිය නම් උනේද වැව්ගම්ම නිසාය. වැව ශිෂ්ටාචාර පණ්ඩුකාභය රජුට වඩා පැරණි බවටත් වියලි හා තෙත් කලාපවල ජනාවාසයකට වැව තිබූ බවටත් මේ සාක්කියයි. දීගවාපිය හා කාලදීගවාපියත් ඒ ආශ්‍රිත ජනාවාසයත් ඉතා දුරබැහැර ප්‍රදේශ දෙකක් මෙසේ තිබුණේ කොළඹ හා දීගවාපිය එකිනෙක සම්බන්ධකම් තිබූ ජනාවාස දෙකක් වූ නිසා විය හැක. මහා විහාරයන් දෙකක්ද මෙම ජනාවාස දෙකේ විය. කාලකච්චගාම විහාරය එම ජනාවාසයේ වැසියන්ගේ වැඳුම් පිදුම් සඳහා තිබූ ස්ථානයක් වූවා විය හැක. මේ භික්ෂු ආරාමයක් නොවිය. එබැවින් ප්‍රමාණයෙන් කුඩා වන්නට ඇත. මෙහි පිහිටීම හඳුනාගත නොහැකි වුවද විශාල පැරණි බෝධිය ඇසුරේ මහා රෝහල් වෛද්‍ය සංඛ්‍යාලේඛනකාරය අසල වූ බවට අනුමාන කළ හැක. කාල දීගවාපී ద్వාර විහාරය හා පිරිවන යනු විශාල භික්ෂු ආරාමයකි. පපංච සූදනී අට කතාවට අනුව පිටු 869 සහ 1663 ඉරක් 25 භික්ෂූන් 12000ක් පමණ ඉගෙන ගනිමින් වැඩ සිටි අතර අක්කර 600ක් ප්‍රවණ ප්‍රදේශයක් පුරා පැතුණු ආරාමයකි. රේණුරක්කානේ චන්දවිමල හිමියන්ගේ කෙලෙස් 1998 මුද්‍රණකර පොත ඇති මනෝපූර්ණයේ නුපුටාගත් කතාවකට අනුව කැලණි විහාරයේ තරුණ භික්ෂුවක් ඉගෙනීම සඳහා කාලදීගවාපී ద్వාර පිරිවෙනට ගොස් උගෙනීම නිමකොට ආපසු යාමට ප්‍රථම පිණුසිඟා යද්දී ස්ත්‍රියක කෙරේ රාගයෙන් බැඳීම නිසා සිදු විපතක් විස්තර කෙරේ. පුංචි පුරල්ල ආනන්ද විද්‍යාලය, මරදාන පොලිසිය, මහා රෝහල් සංකීර්ණය, අලුත්කඩේ උසාවි සංකීර්ණය, ගල්වල නරින්ගේ තැන්න ඒ කියන්නේ ආමරුවිය අතුලත් වන විශාල භූමි ප්‍රදේශයක් යට වී තිබිනි. ගල්ලෙන් විශාල සංඛ්‍යාවක් මෙහි වූ අතර හෙට්ටා ප්‍රාසාදය නැමැති පස්මහල් සංඝාවාසයක්ද කාලදීගවාපී ద్వාර විහාරයට අයිති විය. හෙට්ටා ප්‍රාසාදය යනු ගල්කණු මත ගොඩ නැගුණු පස්මහල් ප්‍රාසාදයකි. එහි උඩම තට්ටුව
උපරි ප්‍රාසාදයේ ලෙස හැඳින්වෙයි. ගල්කණු දසදහස් ගණන් මෙහි වූ අතර අනුරාධපුරයේ ඉදිකළ ලෝවා මහා ප්‍රාසාදයේ රැඳී තැනීමටද මේ ආදර්ශයට ගන්නට ඇත. මහත්මයා පොඩ්ඩක් ඉන්න ඔය ගල්කණු කොච්චර දිනවද කියලා ඔක තියෙන්නේ ගල්කණු 10000 ගානක්. 10000. ඒ ගල්කණු ටික ඒ 10000 ගානක් විදිහට ගල්කණු අදත් ඒ විදිහටම තියෙනවා කොළඹ උසාවියේ පැරණි උසාවි භූමියේ ඇතුල් වෙන්න තියලා තියෙන පඩිපෙළ වලට ඔක්කොම මේ ගල්කණු තමයි දාලා තියෙන්නේ. ලංකාවේ ජීවත් වෙන නඩුකාරවරුන්ට නීතිඥවරුන්ට මම බොහෝ අය උසාවි සංකේතව පෙන්නුවා. එතකොට දැන් මේවා බොරුයි කියලා කවුරු හරි කියනවා ලංකාවේ ඉන්න ජනාධිපතිතුමාට අගමැතිතුමාට ශ්‍රේෂ්ඨාධිකරණ ඇමතිතුමාට ලංකාවේ සෞඛ්‍ය ඇමතිතුමාට මේ පුරාවිද්‍යා ඇමතිතුමාට මේ විෂයන් අභාර පියුම ගෙනා සහ ලංකාවේ ඉන්න සියලුම නීතිඥවරු සහ නඩුකාරවරුන්ට මම මේ කියන ඒවා බොරුයි කියලා එහෙම කියනවනම් මට විරුද්ධව කොළඹ මහාධිකරණයෙම නඩුවක් දාන්න පුළුවන්. මම මේ කියන ගල්කණු පින්තාලි බෝධිය නිරෝධ බෝධිය අසතු බෝධිය මහාවිශාල පින්තාලි කොරවක්ගල් වාමන රූප මේ සියලුම දේවල් මේ භූමියේ තියෙනවා. බෝධිය චෛත්‍යද බෝධිය තිබ්බ මල් ආසන සියලුම දේ අද ඒ උසාවි භූමිය සහ කොමිෂන් මේ අධිකරණ කොමිෂන් සභාව දොරකඩ 2000 වර්ෂයේ තිබුණා. මම ඔය හිතලා කරාට පස්සේ කීප දෙනෙක් එකදා දැක්කෝ එකක් දාලා ඔය පින්තාලිය උස්සන්න කියලා දෙකට පැක් ගන්න කියලා මට ආවංශයක් කියනවා. ඒ නිසා මේ මම කියන දේවල් බොරුයි කියලා හැම හිතනවා නම් ලංකාවේ ජීවත් වෙන කාට හරි විශේෂයෙන්ම නඩුකාරවරුන්ට සහ නීතිඥවරුන්ට ඔය උසාවි සංකීර්ණයේ පරණ උසාවි පරණ බිල්ඩිමේ ඒ කියන්නේ සුත්ත විසින් හදපු උසාවියේ බලන්න තියෙන සියලුම ඒ පඩිපෙළ වල තියෙන්නේ අඩි 100 ගණන් දිග පඩිපෙළ වල දාපින ඔය ගල්කණු. හරි ඔබතුමා ඉතින් කියවල. පපත්ත සූදනී අටුවාවේ දැක්වෙන අයුරු බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 60කට පසු ක්‍රිස්තු පූර්ව 483 මලියදේව රහතන් වහන්සේ විසින් උපරි ප්‍රාසාදයේ සිට ධර්ම දේශනා කළ විට මලියදේව නම් රහතන් වහන්සේලා ගණනාවක් ඇත. 69ක් විශ්ව රහත් ඵලයට පැමිණිය. ඒ මලියදේව නම් රහතන් වහන්සේලා ගොඩක් ඉන්නවයි කියන එක වරහන් ඇතුලේ තියෙනවා. ඒක ඔබතුමා කියවනකොට ඒක මේ වැරදිලා කිව්වද මම දන්නේ නැහැ. ටයිපින් මිස්ටේක් දන්නෙත් නැහැ. මොකද මලියදේව කිව්වම මලියදේව ළමයි මහා රහතන් වහන්සේලා 7 නමක් සඳහන් වෙනවා බුද්ධ කාලේ එක්කෙනෙක් කිය අවසාන කෙනා මේ මීට අවුරුදු 1000කට වගේ වට්ටාරම හිටියා කියන්නේ යා ඔයකයි හරි. ඉන්පසුව නාගමහා විහාරයේදී කළ ධර්ම ශ්‍රවණය නාගමහා විහාරය කියලා මම විස්තරයක් කියන්නම්. නාගමහා විහාරය අද තියෙන්නේ මෝදල පල්ලිය තියෙන භූමියේ මහා ගල් පර්වතයක් තියෙනවා. වරායේ කොළඹ වරායේ එහා කිරෝලේ මේ යන්න තියෙන්නේ මට මතක හැටියට මෝදල පොලිසිය ගාවින් ඉස්සරහට පාරක් තියෙනවා. ඒ පාර දිගේ වැල්වල මොහොතට යනකොට හම්බ වෙනවා මේ මහා විශාල ගල් ප්‍රාසාදයක්. ඒ ගල් ප්‍රාසාදයේ භූමිය අද පල්ලියක් මෝදල පල්ලිය තියෙන පැත්තක ඒ භූමිය තමයි නාගමහා විහාරය. හරි. ඉන්පසුව නාගමහා විහාරයේදී කළ ධර්ම ශ්‍රවණය කර තවත් භික්ෂු 69ක් රහත් වූ. කාලදීගවාපී ద్వාරය හා නාගමහා විහාරයෙන් යන ස්ථාන දෙකම නාගයන්ගේ වුවද මේ ස්ථානයන් දෙකක් බව ඒ අනුව පැහැදිලියි. කවියක් තියෙනවා ගිරිය නොදී එහෙම තියෙනවා. කියවන්නකො මට නම් කවි කියන්න මතක නැහැ මාත්. ගිරිය නොදී කියන්නේ සැට මහනුන් බව මහන මලිය දෙව් තෙරිඳු වැඩහිඳ දෙසූ බණ දිලිය පස්මහල් පාහි මිනි කිරණ බැලිය හැකිවි නම් දැක වැඳ යා කලන. මෙතුමට මේ කවි කියන්න ගියාම ගැටලුවක් තියෙනවා. ඒ නිසා මේ කවි කියන්න තේරෙන්නේ නැහැ. කවි කියා මේ ලිපිය කියවන්නත් බෑ. එතුමා ඉංග්‍රීසියෙන් ඉගෙන ගත්ත කෙනෙක්. ඒ හින්දා රට ඉන්නේ සිංහල භාෂාව පිළිබඳ පොඩ්ඩක් අපහසුතාවයක් තියෙනවා. නමුත් මට උදව් කරන හින්දා එතුමට මට බනින්න දෙයක් නැහැ. ගිලිය නොදී සැට මහනුන් බව මහන මලිය දෙව් තෙරිඳු වැඩ හිඳ දෙසූ බණ
දිලිය පස් මහල් පහයෙහි මිනි කිරණ බැලිය හැකි විනම් දැක වැඳ යා කලන. මම මේ අත්තනායක හේරම් මහත්තයා වගේ මේ කසාද බඳින්න නැතුව ඉඳලා දුටුගැමුණු රජතුමා මේ කසාද මැල්ලේ තින්දා මහා ගොඩක් වැඩ කළා කියලා මේ ළඟදී මම එන්නේ ෆොටෝක් කියලා නාලිකාව වලින් ඒ ඉඳලා එතුමට වැරදීමක් වෙලා එතුමා කසාද බැඳෙන්නේ නැතුව වැඩි අවුල් වුණා. දුටුගැමුණු රජතුමා කසාද බැඳලා එතුමාට විසෝ දෙන්නේ තුන්නේ කිව්වා ඒගොල්ලෝ කරපු දෙල්ලිපි තියෙනවා. ඒක සමාජයේ නොමක යනවා මේ විශ්වවිද්‍යාලේ කෙල්ලන්ට කියලා කවිලිය වගේන ඒ වාතය කියාගෙන තමයි ප්‍රෝග්‍රෑම් කරන්නේ අත්තනායක හේරත් මහත්මයා. ඉතින් අත්තනායක හේරත් මහත්මයා පිළිබඳව මම හොඳට දන්නවා. ඉතින් ඒ නිසා මම මේක අරන් කවි බැලුවට මහත්මයා මට නම් එහෙම ඕනේ නැහැ මේ කවි කියන්න. මම මේ ඔබතුමාට පුරුදු වෙන්න ඉඳලා මම මේ කීවේ. ඉතින් මේක මේ කවිය මහත්මයා කියන්නේ මේ කවිය යක්තික ඔබතුමා කියවන්න. ඔය උලකූඩිය දේවියන ළමයෙක් හදන්න කියලා තොටකුමේ ශ්‍රී රාහුල හාමුදුරුවෝ මේ අපේ මැදගොඩ අබේසිස හාමුදුරුවෝ දැන් වැඩ වාසය කරන මගේ බොහොම හිතවත් මගේ ගෝලයෙක් මැදකම අබේසිස හාමුදුරුවෝ උන්වහන්සේ වැඩ වාසය කරන මේ පිරිවෙනේ ඉඳලා පැපිලියානේ පිරිවෙනේ ඉඳලා සැලෙන් යනවා කැලණියට. ඒ යනකොට මග වැල්මේදී කියන විස්තරයක් තමයි ඔය කවියේ තියෙන්නේ. ඒ කෝට්ටේ සැලලිහිණියා කිස්තු වර්ෂ 1425 වගේ කාලේ යනකොටත් ඔය පස්මහල් ප්‍රාසාදේ තියෙනවා. හරි. ඒකයි යටින් තියෙනවා හැන්දීමේ කවිය ගැන හැන්දීමක් කරලා යනුවෙන් තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් සැලලිහිණි සංදේශයේ සඳහන් කරන්නේද මෙම පස්මහල් ප්‍රාසාදය ගැනය. නාගමහා විහාරයේ කුමන ස්ථානයක පිහිටීදැයි හඳුනාගත නොහැක. මහා විහාරයේ නම භාවිතා වුවද මහා විහාරය වූයේ කාලදීඝවාපී විහාරය බවයි. කොල්ලුපිටියේ පොල්වත්ත විහාරයේද මෙම යුගයටම අයත් අතර කිස්තු පූර්වයේදී දැන් නම් මහත්මයා පොල්වත්ත විහාර භූමියේ තියෙන ඉස්කෝලේ මම නම් ඒ ඉස්කෝලේ නම කියන්න තේරෙන්නේ නැහැ. මොකද්ද කතෝලික වල කතෝලික ඇතුලේ අමුතුම ජාති ඉස්කෝල ටිකක් තියෙන. ඔය අලියගහ මන්දිරය ඇතුලේ පොල්වත්ත විහාර භූමිය. දැක්කයි මම කියන්නේ. හරි. කණි කිස්තු පූර්වයේදී ඒ කණිකාර චාලිකා සමුද්‍ර විහාරය කණිකාර වාලුකා සමුද්‍ර ගිරි විහාරය. හරිද බලන්න වචනේ හරිද කියලා. මේකේ පිටින් ස්ටෙක් එකක්. නෝ මේ ගන්න බලන්න මට දැන් කැම්පේන් මතක නැහැ. මේ මොකද මම ලියපු ලිපි මේ පොඩි අඩුපාඩුකම් තියෙනවා. මේ කියන්නේ කණිකාර වාලිකා සමුද්‍ර විහාරය. ඔන්න නම අහගන්න. කණිකාර වාලිකා සමුද්‍ර විහාරය ලෙස හඳුන්වනුනි. ඒ කියන්නේ දැන් අල්ලියගහ මන්දිරයේ තියෙන තැන මේ එදා බෝධියක් තිබුණා. ඒ බෝධිය තිබුණේ පොල්වත්ත අල්ලියගහ මන්දිරේ මොහන්දිරම් පාර ලිබර්ටි හෝල් ඔක්කොම ඔය කණිකාර වාලිකා සමුද්‍ර ගිරි විහාරේ මේ නූතනයේ මේ ලිබර්ටි ප්ලාසා වල පැසන් හවුස් යන අයට පැසන් සෝ යන අයටයි මම මේ කියන්නේ. ඔබතුමා ඒ චුට්ටිය කියන්නේ හොඳද? කේන්තිය නෙවෙයි කියන්නේ මේ දන්නේදී කට්ටිය කියන පෙරේතරු කියලා පොලිසියෙන් පැනලා අල්ලගෙන කට්ටිය නිරෝධය කරන්න ඕකේ. ඔයාලි ගිය මේ නිලියෝ ටික කිස්තු වර්ෂ 1390 දී ඊට අක්කර 200ක පොල් වත්තක් අයත් තිබූ බව සඳහන්ය. කාලගච්ඡගාමයේ නිරෝධ බෝධි වන්දනාව පැවතේ. නිග්‍රෝධ බෝධි වන්දනාව පැවතේ. නිග්‍රෝ කියන්නේ නුග. ඒක අදත් උසාවිය ඇතුලේ තියෙනවා මාත්. කොළඹ උසාවිය ඇතුලේ අධිකරණ භූමියේ තියෙනවා. කෝට්ටේ නගරසභා භූමියේ තියෙනවා. හරි. නිග්‍රෝ නුග බෝධිය යනු කාශ්‍යප බුදුන් පිටදුන් වෘක්ෂය. ගෞතම බුදුන්ට වඩා කාලකච්ඡගාමී පරිවිද. නොයසේ නම් ඔවුන් නිග්‍රෝධ බෝධිය පිදුවේ යන ප්‍රශ්න වලට අනාගතයේ පිළිතුරු සපයා ගැනීමට හැකි වනු ඇත. කාලකච්ඡගාම කොළඹ බවට පරිවර්තනය වීම කුමන කාලයකදී කෙලෙස සිදුවේද යන්න කිව නොහැක. වීර අලකේශ්වර විසින් 14 වෙනි සියවස අගදී කෝට්ටේ ජයවර්ධනපුර ගොඩනංවල අවධියේදී ලියවුණු නිකාය සංග්‍රහය විසින් කොළොම්බාදානි දෝනි මුකාසනයේ විහාරය. කොළොම්බා දෝනි මුකක් විහාරය ලෙස කාලදීඝවාපී විහාරය හඳුන්වයි. කාල නැමැති වචනය කළු පැහැ සීගන්වයි. කච්ච යනුවෙන් කිහිල්ලක ස්වරූපය ඇති දියපාරක් අර්ථවත් කෙරේ. අම්බ යනු ජලයට නමකි. කාල අඹ
කාලඹ කොළඹ වූවාද විය හැකිය. එන වචන හැදිලා තියෙන්නේ කාලඹ ඊවසේ. ඔව් දැන් ඔය වගේ වචන දැන් ඔය සමහර අය කියනවා ඉතින් ඒ නිසා අපි හදුවා දැම්මයි ඉතින් කාල කියන්නකෝ. කොළොප්තොට යන්න මින් සෑදෙන්නට ඇත. කොළඹ ගසක් පිළිබඳ ප්‍රවාදය ඉංග්‍රීසීන් විසින් අපිට ඉගෙනුණු විහිළුව. බොරැල්ල ප්‍රදේශයේදීද පළමුව බෝධි මල් ගොඩ තිබී බෝධි මල් ගොඩ වූ බව බෝධි වංශය කියයි. මෙයට පසුව බෝරැල්ල එකතු කිරීම රැල්ල. බොරැල්ල පොලිසිය කියන බොරැල්ල පොලිසි භූමිය මීට අවුරුදු 500කට පෙර යුගයේදී බෝධිමළු විහාරය. ඔය බොරැල්ල පොලිසිය ඇතුලේ බෝධිඥානකලා තීරුම දේ තියෙනවා. හැබැයි බොරැල්ල පොලිසිය සේවය කරන කිසිම නිලධාරියෙක් ඒව දන්නේ නැහැ. ඒකට කරන්න දෙයක්වත් නැහැ. අද ලංකාවේ ඉන්න පොලිස් නිලධාරියෝ ඕවා ගැන දන්නේ නැහැ. මොකද සුද්ධෝ ඔය පොලිසිය අතලා ගියා මේ දැන් ඉන්න කට්ටිය රස්සාවක් කරනවා එච්චරයි. මෙයට බොරැල්ල අනුව බොරැල්ල වූවා විය හැකිය. මේ අවට බෝධි වෘක්ෂ වැඩියෙන් දකිත හැක. ලංකාව ආක්‍රමණය කළ විවිධ ජාතීන් අතින් කොළඹ ගල්ලෙන් ආරාම හා විහාරයන්ද කළු දිගවැවද පැරණි ජනාවාසද විනාශ වී ගොස් ඒවායේ ස්වරූපයේ සම්පූර්ණයෙන් වෙනස් වී ගියේ. මහත්මයා පොතේ තියෙන සඳහන් විදියට ලිපි අනුව මම කියන්නේ කැලණි විහාරය පෘතුගීසින් විසින් කල්ලා විනාශ කරලා තල උඩු වැපුරුවා කියලා කියනවා. ඉතින් ඊට පසු කාලේ තමයි ඔය ජේ.ආර්.ජයවර්ධන මහත්තයාගේ අම්මා හෙලෙනා ජයවර්ධන මහත්මිය ඉතින් ඔය ඉඩම් මිලදී අරගෙන නූතන කැලණි විහාරේ හදලා තියෙන අපේ කොල්ලපිටියේ මහින්දරක්කිත හාමුදුරුවෝ ඉන්න භූමිය. ඉතින් ඔය ඇත්තිච්චාට කතා කරනකොට මහින්දරක්කිත හාමුදුරුවෝ කැමති නෑ. ඒ කාලේ මම පාලි බෞද්ධ විශ්වවිද්‍යාලේ උන්වහන්සේට කතා කරනකොට උන්වහන්සේ නිකම් මන්දිය රෝලා වගේ බලනවා. ඉතින් හරි. කොල්ල කෑමේ ක්‍රියාදාමය වෙළඳාමනති වචනයෙන් විස්තර කර අරාබි වෙළඳ කොල්ල කරුවා. කොළොම්තොට පදිංචි වූ මුල්ම මකවානුව ලෙස ක්‍රිස්තු පූර්ව 949 දැක්විය හැකි බවට C.W. නිකලස් සඳහන් කරයි. වරන් ඇතුලේ තියෙනවා මාතේ ලාබඩ කැමලාව නම් වෙන ඔබතුමා කියන හරියට අධ්‍යයන දන්නේ අපනයිට ඒක. පුරාතන හා මධ්‍යතන ලංකාවේ ඉතිහාසය ඓතිහාසික විස්තර. ඒකෙත් තමයි දින්නේ ඒ විස්තරේ. වටිනා වස්තු බලහත්කාරයෙන් ලබා ගැනීම මෙම වෙළඳාමේ අංගයකි. කොළඹ පූජනීය ස්ථානයන්ට පළමුවෙනි ආක්‍රමණය එල්ල වූයේ කාලිංග මාර්ගයෙන්. මේ 1217 දී පැහැරගත් ගල් කණු වලින් හා ගල් වලින් කොට්ටන් හේනේ. කොට්ටන් හේනේ. නූසලේ කොටහේ. පළමු හින්දු විහාරය කෝවිල තැනින. තුන්වෙනි විජයබාහුවද 1232 සහ 1234 රජකම් කරපු අය. මාග විනාශ කළ කාලකච්චගාමයේ කැලණියේ තාරාම චෛත්‍යයන් ප්‍රතිසංස්කරණය කළේය. එමෙන්ම වත්තල විජයබාහු පිරිවෙනද සාදා මුතුරාජවෙල මේ ප්‍රදේශයේ විහාරාරාමවල නඩත්තුව සඳහා යෙදවිය දෙවන පරාක්‍රම බහු රජු. ඔය දෙවන පරාක්‍රම බහු රජුගේ කාලේ මහත්තයෝ ඔය වත්තල දැන් ඔය ගෑස් කම්පැනි දාලා තියෙන ඔය කියන භූමිය අක්කර 70000ක රත්තරන් දී පැවුනාම කොහෙන්ද මේ රත්තරන් පැවුනේ කියලා රජුමා. ඒ කියන්නේ ඔය වෙල්යාය තනි කරන මුතුරාජ වෙල්යාය කියන්නේ ඒකයි. මුතු හැදිච්ච රත්තරන් මුතු හැදිච්ච. ඒ කියන්නේ ඒ තරමට වී පැහිලා. ඒක නිසා මුතුරාජ වෙල අක්කර 70000ක් කියලා තමයි සඳහන් වෙන දෙවන පරාක්‍රම බහු. නමුත් අද ලංකාවේ ඉන්න දේශපාලකයෝ සහ ලංකාවේ පුරවැසි විසින් මේ භූමිය විනාශ කරලා ඒවා කඩොලාන විනාශ කරලා තව දේවල් විනාශ කරලා අද ඒවා ජරාවා කියන්නේ මේ ගෑස් කම්පැනි වල බාර දෙලා පිටරට. මේවා දකින්නකොට මහත්තයෝ ඇඟේ මාළු මේ ගෙදර ඇතුලේ නගනවා. හරි එහෙනම් කියන්න මම බලන්න. ඔබතුමා කියන්න උදාහරණ මම කියන්නේ මොකද අර මම අංගොල ඉඳලා ආපු ඉඳලා ඔළුව හොඳම නෑනේ මගේ ඉඳලා ඔය හතරමැද මොනවයි වචනයක් දාන්නත් පැයකයි නැත්තම් මටත් ඒක හරිම දෙයකයි. පාස්කල් පාසාදේ හා පිළිමකේවලද ප්‍රතිසංස්කරණය කළේ. මොකද ඔය දැන් ඔය මට වීඩියෝ වලින් බයින අය සහ රජයේ ඉන්න ඕනම කෙනෙක්
මායක ඒ නියමාකාර විදිහට හොරෙන් ගෙදර ඇවිල්ලා නැමැති වරුන්ගේ නෝන්ලයි දූලයි මිනිබිරියෝයි බෑන්ලයි ලේකම්වරු හොරෙන් ගෙදර ඇවිල්ලා විසිටින් කාඩ් දීලා මට යන්නේ නැතුව කෙලින්ම රාජ්‍ය ජනාධිපති ඕඩර් සහිතව ලිඛිතව රූපවාහිනියට එක්කව රූපවාහිනී කැමරායක සජීවීව මට වගිලා පෙන්නන්න පුළුවන්. දැන් මොකද මේක දෙට්ටත් ආවනේ සිවිල් ගුවන් සේවාවේ ලොක්කා ඇවිල්ලා දවසක්ම අපේ ගෙදර පිණුම් ගහලා සිවිල් ගුවන් සේවකගේ ලොක්කයි ඊළඟ ඔක්කොම ටික අපේ ගෙදරට බඩ පිළුම් ගහලා ගියා දවසක්ම මාත් එක්ක. නමුත් වැඩක් කරේ නැහැ නේද? ඒ වීඩියෝ ඔක්කොම මං ගාව තියෙනවා. ඉතින් ඕවා මම සමාජයට දානවා ඉදිරියේදී. කාටත් ගුවන් හමුදාපතිලාට දැනගන්න. හරි. මේ වෙනකොට කාලකච්චගාමේ වටිනාකම හා වැදගත්කම පහළ වැටි කැලණි විහාර ප්‍රදේශයේ ප්‍රමුඛ ස්ථානයට ඇවිත් තිබිණි. 14 සියවසේදී එබිසියානු හමුදාව සහිත මහමදික කොල්ලකරුවෙක් කොළඹ සිය වාසස්ථානය කරගෙන මැරවර පාලනය ගෙන ගියේ. තාම්බියේ. සිංහලෙන් කියන තාම්බියේ. ඌ තමයි මුහුදු රාජාගේ මංකොල්ලකාරය. ඌ තමයි ලංකාවේ කොළඹ විනාශ කළා මුළු වෙන කොළඹ අදිර වෙන නගරයක් බවට පත් කරගත්තා. ඒගොල්ලෝ අවසානට ජීවත් වෙලා හිටපු මුල් තමයි ඔය මේ යෝන් වීදිය කියන්නේ. දැනුත් ඔය අපේ මුස්ලිම් ජනතාව වෙළඳ ව්‍යාපාර කරගෙන යන්නේ අදයි නෙමෙයි. දැන් අවුරුදු 700ක් උතර ලංකාවේ රජතුමාගේට බදු ගෙවන්නවත් නැතුව රජතුමා පවා කන්ට්‍රෝල් පාලනය කරගෙන හිටියා. ඔය මුස්ලිම් මුදලාලි නැව් සමාගම් අයිතිකාරයෙක් මේ අදට අවුරුදු 750 රුඩිදී එයාගේ නම මුහුදු රාජා. මිනිහා විසින් ඔය පන්සල කල්ලා විනාශ කළා, ගෝල් පේස් එකේ ඉවිස ගල්ලේ නිහාරේ කල්ලා විනාශ කළා. ඒ භූමිය ඒගොල්ලෝ ගෙවලා හදලා කනත්තක් හැදුවා. හරි ඔබතුමා ලිපියේ ඉතුරුටිය කියන්නේ. ඒකේ අර විස්තරේ අරගෙන තියෙන තැනක් තියෙනවා. කොඩ්වින්ටන් SH 82 පිටුවේ විශ්වවිද්‍යාලීය ලංකා ඉතිහාසය 386 87 530 राजकीय आवश्यक ඒසියා කරලා ඔක්කොම යන්න. ඔව් මහන ලැප්ටොප් එක අනිත් පැත්තේ නල් මාත් එකේ නල් දාලා එයා ඔටෝමැටික් කරනවා. හරියට. වහට ගෙනිමු. ඔබ වහලා දාන්න. මේ මාත් අපි මේ කතා බහ කරන මේ වීඩියෝෙ මොකද කපන්න එපා. මේ අපි මේ ආයි හංගන්න දෙයක් නැහැ. එක්කටවත් බයක් නැහැ. මම ලංකාවේ ජීවත් වෙන එක්කටවත් බයක් නැහැ. ණයක් නැහැ. ඒක මේව කපන්න කොටන්න එපා මොනවාකට හොඳ. මටත් වනේ පුළුවන් එක කියනවනම් මාව නඩු දාලා ජනාධිපතියන් මාව නඩු දාලා මුළු ජීවිතාන්තය දක්වා මාව හිරගෙදර තියනවනම් මම හරිම සතුටුයි තුන් වෙලා කන්න දෙන්න. මොකද මට දැන් කරගන්න බැරුව ඉන්නේ ඒකෙන්ද. රාජකීය ආසියාතික සංගමයේ සංගරාව තුන්වෙනි වෙලම 228 මේ බඩු පෙන්නන්න ඔබතුමාලා ගෙනියන්න. ඔබතුමා වගේ කට්ටිය ඇවිල්ලා මගේ පොත් ටික ඔක්කොම හොරකම් කරගෙන ගියා. ඔබතුමා ගැන මට සැකයි. ඒ තමයි පොත පෙන්නා මිසක් අල්ලන්නවත් දෙන්නේ නැහැ. ඒකයි මම මේ කියන්නේ. හරි. ආපු ධර්මයක් ආයේ ඔක්කොම පල්ලවල. ෆොටෝ එකක් ගහගන්න දෙන්න. හරි. ෆොටෝ ගහගන්න. හරි. අල්ලන්නවත් දෙන්නේ නැහැ. මෙයාගේ පොත් තියලා මං ගාව කෝටි ගාණක් වටේ. හොඳ. දෙන්නේ නැහැ ඒක පුරා මේක පස්සේ. හරි. මහාබන්ධික බලයට මෙකල කොළඹ යට විය. මුළු මහත් ඉන්දියාවද මෙකල දිල්ලි සුල්තාන් පාලනයට අනත්ත දෙවින. විශාලම විනාශය කරන ලද්දේ පොතුගීසි විසිනි. විහාරස්ථාන සියල්ල විනාශ කර දමා ඒවායේ ගල්කණු සහ ගල් කොළඹ කොටුව බැඳීමට, දේවස්ථාන ඉදිකිරීමට, වෙළඳ ගොඩනැගිලි සෑදීමට යොදාගති. මහාවංශයේ 284 මහාවංශ දේවවාගේ 284 285 පිටුවල මෙසේ දැක්වේ. එකල්ලි කොළඹ තොට සිටි වෙළෙන්දෝ බොහෝ කලක් එසේ සිට ක්‍රමයෙන් උත්සන්න වූ මිසදටුගත් පවිටු කුරුරු දරුණු පරංගී නම් ඌ ඒ සියල්ලෝම මනෝජ ඒ රටට ගොස් කෙත් වනසන්නාහු ගෙවල් දවන්නාහු පුරවරයන්ද චෛත්‍යාරාමයන්ද ප්‍රතිමාද බෝධි වෘක්ෂ හා බුද්ධ ප්‍රතිමා බිඳ බුද්ධ ශාසනය හා ලෝකයේද වනසා ඒ තැන බලකොටු බැඳ යුද්ධ කරමින් සිටගත්තා.